ඇමරිකාව ගැන කතා කරපු වීඩියෝස් පහුගිය දවස්වල කතා කරපු වීඩියෝස් ටික ඔයාලට බැලුවා නම් ඔයාලට තේරෙන්නේ නැති ඇමරිකාවේ ජීවන වියදම ගොඩක් වැඩි. එතකොට අපි ලංකාව වගේ රටක ඉඳන් මේ රටකට ඉගෙන ගන්න වගේ එනවනම් අපිට ෆුල් ශිෂ්‍යත්වයක් නැත්නම් සම්පූර්ණ ශිෂ්‍යත්වයක් නැත්නම් ඉගෙන ගන්න එක ටිකක් අමාරු වෙනවා මේ රටේ ඔයාලට හොඳ ආදායමක් ලංකාවේ නැත්තම්. ඉතින් මේ ඇමරිකාවට ඇවිල්ලා අපි ඉගෙන ගන්නකොට අපේ වියදම් වලින් ගොඩක් වැඩි කොටසක් නැත්තම් විශාල ප්‍රමාණයක් වෙන් වෙන්නේ අපි ඉන්න තැනට නැත්තම් අපේ ඇකොමඩේෂන් වලට. ඒ වගේම තමයි ඒ වගේම ලොකු කොටසක් අපිට වැය කරන්න සිද්ධ වෙනවා ආහාර වලටත්. ඉතින් මම වීඩියෝ සීරීස් එකක් කරන්න හිතුවා ඇමරිකාවේ තියෙන චීප් ෆුඩ්. එහෙම නැත්තම් ස්ටුඩන්ට්ස්ලා විදිහට අපි ඇමරිකාවට ආවට පස්සේ අපිට අඩු වියදමකින් මිලදී ගන්න පුළුවන් එච්චරම ශරීරයට අහිත කරත් නැති ආහාර පාන මොනවද නැත්තම් ඒ වගේ ඒවා ගන්න පුළුවන් shops මොනවද ඒ වගේ තියෙන ආහාර පාන වල තත්ත්වය කොහොමද මෙන්න මේ වගේ දේවල් ටිකක් මම වීඩියෝස් කීපයකින් කතා කරන්න හිතුවා. මොකද මේක මගේ ජීවිතේට ගොඩක් සමීප දෙයක්. මොකද මං වුණත් එහෙම ගොඩක් ලොකු ප්‍රමාණයක් ආහාර වලට වියදම් ඒ කියන්නේ අමතර ආහාර වලට වියදම් කරන්නේ නැහැ. මම පුළුවන් හැම වෙලේම මගේ ආහාර වල මම ගෙදරදී හදා ගන්නවා. ඒ වුණාට එක්සෑම් දවස් වලට රිසර්ච් ප්‍රසන්ටේෂන් දවස් වලට ඒ වගේ කැම්පස් එකේ ගොඩක් බිසි වෙන කාලෙට ගෙදර උයන්න ඇත්තටම වෙලාවක් නැහැ. ඉතින් ඒ වගේ වෙලාවට අපිට කඩෙන් කන්න වෙනවා. ඉතින් කඩෙන් කනකොට චීප් ඔප්ෂන්ස් එහෙම නැත්නම් ලාභදායී ආහාර තියෙන්නේ කොහෙද? ඒ වගේ දේවල් ගැන අපිට දැනගෙන ඉන්න සිද්ධ වෙනවා. එහෙනම් අදත් මම මේ වගේ තැනකට තමයි යන්නේ. අදත් කැම්පස් එකේ ගොඩක් වැඩි දවසක්. අද උයන්න වෙන්නේ නැහැ. ඉතින් ඒකින්ද මම දැන් වෙලාව 4ට විතර ඇති. මම උදේ කෑවට පස්සේ තාම මුකුත් කාලා නැහැ. ඉතින් මම හිතුවා මේ අද මම මේ කණ්ඩ යන තැන ගැන ඔයාලට මේ වීඩියෝ එකෙන් කතා කරන්න. එහෙනම් අපි ගිහිල්ලා බලමු මොකද්ද මේ තැන කියලා. මේ තැන මෙක්සිකන් ෆුඩ් තියෙන තැනක්. මෙක්සිකන් ෆාස්ට් ෆුඩ් කියලා කියන්න පුළුවන්. ඒ කියන්නේ කැම යාලා හදලා තියෙන්නේ. හැබැයි බත් බීන්ස් වගේ දේවල් ගන්න පුළුවන්. මම මෙතන මගේ ප්‍රධාන මෙතන මගේ ෆේවරිට් තැනක්. මගේ ජනප්‍රියතම තැනක් වෙන්න එක හේතුවක් තමයි මේ බත් ආශ්‍රිත කෑම මෙතනින් මිලදී ගන්න පුළුවන් වෙන හින්දා. ඉතින් මම දැන් ඉන්නේ මේ අප්ටවුන් එකේ. ඔක්ස්ෆර්ඩ් නගරයේ අප්ටවුන් එක කියලා කියන්නේ රෙස්ටුරන්ට් නම්මනම් තියෙන ටිකක් නාගරික ප්‍රදේශයේ. මම දැන් ඉන්නේ එතන. ඉතින් අපි චිපොට්ල එකට ගිහිල්ලා බලමු. කෑම එකක් අරගෙන මම ඔයාලට ඒක ගැන විස්තරයක් ඊළඟට දෙන්නම්. මෙතන සාමාන්‍යයෙන් ඩොලර් 7ක් වෙනවා කෑම එක වේලක්. ඉතින් මේ අනික් රෙස්ටුරන්ට්ස් එක සංසන්දනය කරලා බලද්දි ඩොලර් 7 කියන්නේ ගොඩාක් ලාභම තැන නෙමෙයි. හැබැයි මධ්‍යස්ථ තැනක්. හැබැයි මෙතන කෑම හොඳ හින්දා මම ඩොලර් 7ක් වියදම් කරන්න දෙපාරක් හිතන්නේ නැහැ. මෙතන කෑම හොඳයි සහ බඩ පිරෙන හින්දා. හරි. මීට වඩා කෑම අඩු ගණන් තැන් තියෙනවා. අපි ඉස්සරහා වීඩියෝස් වලදී මේක ගැන බලමු. ඔයාලට ඒ වගේ වීඩියෝස් බලන්න ඕන නම් අනිවාර්යෙන් පල්ලෙහා කමෙන්ට් එකක් දාන්න. එහෙනම් අපි යමු චිපොට්ල එකට. දාගන්න නැතුව කොහෙවත් යන්න බෑ. ඇතුළට කඩවල ඇතුළට යන්න බෑ. එහෙනම් මාස්ක් දාගත්තා. අපි යමු චිපොට්ල එකට. හරි. අපි කෑම එක ගත්තා. දැන් අපි බලමු කෑම එක කාලා කොහොමද සීන් එක කියලා. හොඳයි. මේකේ මම කඩේ ඇතුලේ මේක මිලදී ගන්න එක පෙන්නුවේ නෑ. මොකද ඒ හරිය සාමාන්‍යයෙන් චිපොට්ල එක ගොඩක් බිසි. ඔතන කැමරාව අරගෙන එහාට මෙහාට නටන වෙලාවක් නෑ. ටික් ටික් ගාලා එයාලට අපිට ඕන දේවල් ටික කියනවනේ. ඒතර එයාලා ටක් ටක් ගාලා බෙදලා දෙනවා. බෙදලා පැක් කරලා දෙනවා. මේ දවස්වල ඇතුලේ කන්න විදියක් නෑනේ. කොරෝනා හින්දා ටේක් අවුට් විතරයි තියෙන්නේ. එතකොට මේකේ මම ගත්තේ මම සාමාන්‍යයෙන් ගන්නේ බත් ටිකක්. ඊළඟට බීන්ස් ඔයාලා ඉන්ටර්නෙට් එකේ සර්ච් කරලා බලන්න බීන්ස් කියන්නේ මොනවද කියලා. බීන්ස් වර්ග දෙකක් තියෙනවා. බ්ලැක් බීන්ස් උයි තව බ්‍රවුන් එකකුයි. ඊළඟට අපිට කැමති ප්‍රෝටීන් වර්ගයක් දාගන්න පුළුවන්. ඒතර ඩොලර් 7ට හම්බෙන්නේ චිකන් තමයි. තව බීෆ් අනම්මනම් ගත්තොත් එහෙම ඒක 4 වඩා වැඩි වෙනවා. ඒතර මම සාමාන්‍යයෙන් ගන්නේ චිකන්. ඊට අමතරව අපිට ভেජිටබල්ස් ටිකක් ඇඩ් කරගන්න පුළුවන්. මම සාමාන්‍යයෙන් ভেජිටබල්ස් ඇඩ් කරගන්නවා. ඊට අමතරව අපිට කෝන් ඒ කියන්නේ බඩේරිඟු ගන්න පුළුවන්. ඊට අමතරව යාලගේ සෝස් වර්ග 3ක් තියෙනවා. ඒ සෝස් වර්ග 3න් 3ම හරි 2ක් හරි දාගන්න පුළුවන්. මම මේකෙන්
ඒක ඇත්තටම වෙන් කරලා තියෙන රස වර්ග තුනකට, සැර වර්ග තුනකට. සැර අඩුම එක, මධ්‍යම එක, ගොඩක් සැර එක. ඉතින් මම මේකෙන් මධ්‍යම සැර එකයි ගොඩක් සැර එකනුයි භාගි ගන්නවා හැමදාම. ඊළඟට මම චීස් ගන්නවා. ඊළඟට මම මේ උඩින් දාලා තියෙන ලැටිස් ගන්නවා. ඊට අමතරව අපිට මේකේ අවකාඩෝ බටර් එක ගන්න පුළුවන්. අලිපෙර වලින් හදපු බටර් එකක් වගේ එකක් තියෙනවා. ඒක ගන්න පුළුවන්. තව සවර් ක්‍රීම් කියලා දිනවා. ඒව දා ගන්න පුළුවන්. ඊට අමතරව කෝන් ගන්න පුළුවන්. මම කලිනුත් කිව්වා. ඊට අමතරව තව යාළගේ සමහර කාලවලට ඉතින් වෙනස් වෙනවා. මස් කන්න නැති කට්ටියට ටෝෆු කියලා જાතියක් තියෙනවා. ඔයාලට සර්ච් කරලා බලන්න පුළුවන් මොනවද ටෝෆු කියන්නේ කියලා. මම හිතන්නේ ඒක චයිනීස් කෑමක්. චයිනීස් මහරික්ම ෂුවර් නෑ. ටෝෆු කියන්නේ අපි හිතමු මස් කන්න නැති කට්ටියට ආදේශකයක් විදිහට ටෝෆු ගන්න පුළුවන්. මම හිතන්නේ ප්‍රෝටීන් බහුල ආහාරයක්. ඉතින් මේ වගේ ගොඩක් ඔප්ෂන්ස් තියෙනවා. අපිට කැමති දේවල් ටික තෝරලා මේ වගේ ප්ලේට් එකක් හදා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට පේනවා මේක ගොඩක් ෆුල්. ඒ කියන්නේ ගොඩක් පිරලා තියෙනවා. සාමාන්‍යයෙන් මේක කාපුවාම මට නම් දවසක් ඉන්න පුළුවන්. ඒ කියන්නේ මම දවසම කන්නේ නැති දවස්වල සමහර දවස්වල ගොඩක් වැඩ වැඩි වුණාම කන්න වෙන්නේ නැහැ. උදේ බ්‍රෙක්ෆාස්ට් එකට මොනවා හරි චූටි දෙයක් කාලා එනවා. දවසම බඩගින්න ඉන්න වෙන අවස්ථා තියෙනවා ලැබ් එකේ වැඩ වැඩි වුණාම. ඉතින් ඒ වගේ දවස්වලට මම හවස ගෙදර යනකොට මේ වගේ ෆුල් එකක් අරන් ගිහලා කාපුවාම උන්ටම ෆුල් වෙනවා. අර දවසම නොකා හිටපු එකේ කිසිම දෙයක් දැනෙන්නේ නැහැ මේ කාලේ වුණාම. ඊට අමතරව මෙයාලගේ තව ප්‍රසිද්ධ කෑමක් තමයි මේ බොරිටෝ කියන්නේ. මම නම් ඒකට කැමති නැහැ. එතකොට ඒක කරන්නේ මේ විදිහටම තමයි බත් ඊළඟට බීන්ස් මම අර කතා කරපු හැම දෙයක්ම මේකට දාගන්න පුළුවන්. ඒක මේ අපි ලංකාවේ කතා කරන්නේ අර ලංකාවේ තියෙන මේ ගෝදම්බ රොටි. මම ගොඩක් කැමති කෑමක් තමයි ලංකාවේදී කන්න තිබ්බ ගෝදම්බ රොටි. ඉතින් මේ ගෝදම්බ රොටි වලට ගොඩක් සමාන දෙයක් මට මෙහෙන් හොයාගන්න පුළුවන් උනේ මෙන්න මේ ටෝටිලා කියන එක. මේක ඇත්තටම මෙක්සිකන් කෑමක්. මෙක්සිකන් කෑමක්. මේක රොටියක් තමයි කෙලින්ම ගෝදම්බ රොටියක්ම තමයි, කිසි වෙනසක් නැහැ. ඔයාලට පේනවනේ. මෙන්න මේ ගෝදම්බ රොටියට මම ගෝදම්බ රොටි කියලා කියන්නම්. නැත්තම් මේ ටෝටිලා එකට මේ ටෝටිලා එක මැදට මම මේ ගත්ත දේවල් ටික තියෙනවනේ. මේ ටික මේ ටෝටිලා එක මැදට දාලා ඔතලා බුරිටෝ එකක් විදිහට හදලා ගන්න පුළුවන්. බොරිටෝ එක එක විදිහට ප්‍රොනවුන්ස් කරනවා. මගේ ප්‍රොනවුන්සියේෂන් වර්ධින්න පුළුවන්. කොහොම හරි මේක ඒකත් චිපොට්ලෙලාගේ නැත්තම් චිපොට්ල එකේ ගොඩක් ප්‍රසිද්ධ කෑමක්, ගොඩක් ජනප්‍රිය කෑමක්. ගොඩක් කට්ටිය මේ බොරිටෝ එක අරගෙන ටෝටිලා එක අරගෙන ඒක මැදට මේ තමන් කැමති ඒවා ගෙන් ටික දාලා බොරිටෝ එකක් හදන් ගිහිල්ලා කනවා. ඒක කොහොම කනවද දන්නේ නැහැ. සැන්ඩ්විච් එකක කනවා ඇති. මම නම් අරගෙන නැහැ. මොකද මම කැමති මේ විදිහට බත් සහ මේක වෙනම ගන්න. ඉතින් මේකත් මේ $4 මේකත් ඇඩ් වෙන හින්දා මේක ඉල්ලුවොත් දෙන්නේ නැත්තම් නිකන් ඇඩ් වෙන්නේ නැහැ. ඉතින් හැබැයි ගාන වැඩි කරන්නේ නැහැ. මේ ඔක්කොම තමයි $4. ඉතින් මම $4 ගන්න පුළුවන්. ඔක්කොම ගන්නවා. බැරි වෙලාවත් මට කා ගන්න බැරි වුණොත් මම මේක ෆ්‍රිජ් එකේ දාලා තියලා ඊළඟ දවසේ ඉතුරු ටික කනවා. එහෙම අවස්ථාව වෙනවා. ඉතින් සමහර දවස්වල බඩ පිරලා තිබ්බ වෙලාවක මම මේක ගත්තොත් එහෙනම් මට මේක ඉවර කරගන්න බැරි වෙනවා. ඒතර මම ඉතුරු ටික ෆ්‍රිජ් එකේ දාලා තියෙනවා. කොහොම හරි අපි ගෙවන මුදලට දෙන ඔක්කොම ගන්න එපා. ඉතින් ඒක සාමාන්‍ය දෙයක් නේ. කොහොම හරි ඉතින් මේක තමයි පැක් එක නැත්තම් කෑම වේල හම්බෙන්නේ $7කට. ඉතින් මේක මම හිතනවා මේ ගෙවන මුදලට මේ රටේ හැටියට සෑහෙන වටින කෑම වේලක් කියලා. හේතුව අනික් තැන් වල බඩ පිරෙන්න කෑම වේලක් ගන්න $10ක් 12ක් 14ක් 15ක් වගේ වියදම් කරන්න ඕනේ. ඊට වඩා අඩුවෙන් තියෙන තැන් වල කෑම මදි වෙනවා සමහර වෙලාවට. මම කියලා පෙන්නන්නම් ඊළඟට තව මිනිතර අඩුවෙන් ගණන් කෑම තියෙන තැන් මොනවද කියලා. අනිවාර්යෙන් පල්ලෙහා කමෙන්ට් එකක් දාන්න ඔයාලා කැමති නම්. එහෙනම් අපි බලමු දැන් මේක කොහොමද රසද කියලා. හොඳයි. කෑම එක නම් කාලා ඉවරයි. මට ඔයාලට දැන් මේක සමාන කරන්න ඕනේ ලංකාවේ මොකක් හරි තියෙන කෑම වේලක් එක්ක. එහෙම නැති වුණොත් වැඩක් නැහැනේ. ඒ කියන්නේ මට දැනෙච්ච විදිය මේ රස ඒ වගේ දේවල් ඔයාලට වීඩියෝ එකකින් දෙන්න විදියක් නැහැනේ. ඉතින් මට මේක ලංකාවේ මොකක් හරි තියෙන කෑම වේලක් එක්ක සංසන්දනය කරන්න ඕනේ. හැබැයි අවාසනාවකට මට එහෙම මතක් වෙන්නේ නැහැ කෑම වේලක් ලංකාවේ අපි කන කෑම වේලක් මේකත් එක්ක සමාන කරන්න. මොකද මේක මෙක්සිකන් ග්‍රිල් එකක් නැත්නම් මෙක්සිකන් කෑම කඩයක්. එතකොට අපි ලංකාවේ මම දන්න තරමින් කොළඹ නම් තියෙනවද දන්නේ නැහැ. මම දන්න තරමින් ලංකාවේ ඉතින් මෙක්සිකානු කෑම ප්‍රසිද්ධ නැහැ. එතකොට ඒ වගේ රෙස්ටොරන්ට්ස් එහෙමත් ලංකාව අපිට හොයාගන්න නැහැ. හැබැයි මේකේ බත් තියෙනවා. එතකොට බත් අපි හැමදාම කන දෙයක්. එතකොට බත් එක පොඩ්ඩක් තව චුටි මොන හරි චුටි කොළ జాතියක් දාලා හදලා තියෙනවා. මම දන්නේ නැහැ මොකක්ද කියලා පොඩි වෙනස් රසක් එන්නේ.
ඊළඟට මම කතා කරපුවා බීන් එක හරියට මට මෙහෙම හිතන්න පුළුවන්. අපි කව්පි වලින් කරි එකක් හැදුවොත් එහෙම කව්පි අපි සාමාන්‍යයෙන් කන්නේ තම්බලා. හැබැයි කව්පි කරි එකක් කව්පි වලින් කරි එකක් හැදුවොත් එහෙම මේ බීන් කරි එකත් එක්ක චුට්ටක් ළඟින් යනවා. චිපොට්ලේ කාලා තියෙන කට්ටිය සමානලාට hina වෙයි මේ වීඩියෝ එක බලලා කොහොම හරි මට මේ ගොඩක් සමාන කරන්න පුළුවන් දේවල් කතා කරන්නේ. ඊළඟට චිකන් කරි එක නම් ෆ්‍රයි කරපු චිකන් ඩෙවල් නෙමෙයි. හැබැයි අමුතු ටේස්ට් එකක් එයාලගේ මොනවා හරි තියෙනවා ඉන්ග්‍රීඩියන්ට්ස් ටිකක් දාලා ෆ්‍රයි කරලා තියෙන කොහමද ඒතකොට ෆ්‍රයි කරපු චිකන් වල ඔයාලට හිතා ගන්න පුළුවන් 3-5 නම් ටිකක් දවටලා චිකන් කෑලි ටික ෆ්‍රයි කරලා ගත්තාම ඒක ඊළඟට මම අර කතා කරපු ভেජිටබල් කරි එක ඒක නම් පොඩ්ඩක් ලූණු සහ එළවලු ටිකක් තෙල් දාලා ගත්තාම එන්නේ අන්න ඒ වගේ ටෙක්ස්චර් එකක් තමයි ඒකේ තියෙන්නේ. ඊට අමතරව මම කිව්වා අර මේ සෝස් වර්ගයක් ගැන. එතකොට ඒ සැර සෝස් එක නම් අපි හොඳට සැරට හදපු ලුණු මිරිසක් වගේ. අනික් එක ටිකක් සැර අඩුවට හදපු ලුණු මිරිසක් වගේ කියමු. හැබැයි ඒතකොට සැර අඩුවට හදපු එක ටිකක් ඇඹුල් රසයි. ඇඹුල් රසයට බරයි. ඊට අමතරව චීස් සාමාන්‍ය චීස් ඉතින් අපිට ලංකාවේ ගන්න තියෙන චීස් ටිකක් උඩින් ග්‍රිල් කරලා දාලා තියෙනවා. ඊට අමතරව අර උඩින්ම තිබ්බ කොළ ලැටිස් ඒක සලාද කොළ ටිකක් කපලා උඩින් දාගත්තාම නිකන් ඒක ලුණු දාලා මුකුත් මිරිස් දාලා මුකුත් කරලා නිකම්ම කොළ ටික කපලා සලාදයක් වගේ නිකන් උඩින් දාලා තියෙන්නේ. ඉතින් ඕවා ටික තමයි මම චිපොට්ලේ එකෙන් කෑම වලක් ගාදී මම ඇඩ් කරගන්නේ. ඒ රසවල ටිකට මම කැමතියි. එතකොට සමහර කට්ටිය ඔකට කෝන් දා ගන්නවා, බඩේරින් දා ගන්නවා, සමහර කට්ටිය ඔකට අර මම කිව්ව අවකාඩෝ ක්‍රීම් එක දා ගන්නවා. ඊළඟට සමහරු මයොනිස් නෙමෙයි. සවර් ක්‍රීම්. මයොනිස් නෙමෙයි සවර් ක්‍රීම් දා ගන්නවා. ඉතින් ඔන්න ওই විදිහට මේ කටි රහ වෙනස් කර ගන්නවා එක එකනාගේ කැමැත්ත පරිදි. ඉතින් මේක මම මේ ලංකාවේ කැමැත්ත එක සංසන්දනය කරපු එක සමාන කරපු එක පට්ට වැරදි කියන්නේ රස පට්ට වෙනස් මෙහි තියෙන රස. හැබැයි ඒ දේවල් වලට අපි සමාන කැම් වේලක් ඒ වගේ කියලා අපිට යන්තම් මේක ගොඩ දා ගන්න පුළුවන්. යන්තම් මට එහෙම පොඩි සම්බන්ධයක් මට පිනිච්චින්ද මම කිව්වේ. අනික් කටට ඒක වෙනස් වෙන්න පුළුවන්. කොහොම හරි ඔයාලා මේ වගේ වීඩියෝස් වලට කැමති නම් අනිවාර්යෙන් පළයක් කමෙන්ට් එකක් දාලා කියන්න. ඒ වගේම වීඩියෝ එක ලයික් කරන්න, channel එක subscribe කරන්න. ඇමරිකාව ගැන මේ වගේ තවත් ලස්සන ඉන්ටරෙස්ටිං වීඩියෝස් වලට කැමති නම් එහෙනම් අදට ගිහින් එන්නම්. අපි තවත් මේ වගේ ලස්සන වීඩියෝ එකකින් ඉක්මනටම හම්බ වෙනකන් ඔයාලා ඔක්කොටම සුබම සුබ දවසක්.